ආයුබෝවන් යාළුවනේ, සියලු දෙනාටම සුබ උදෑසනක්. අප අද බලන්න යන්නේ 2026 එන සුපිරිම මූවිස් ටික මොකද්ද කියලා තමයි. එහෙනම් අපේ YouTube channel එක subscribe කරලා මේ වීඩියෝ ලයික් එකක් දාලා තියාගන්න. එදිනෙදා එන ඒ අලුත් අලුත් මූවිස් පිළිබඳ තොරතුරු දැන ගැනීමට නම් අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. අපි එහෙනම් ඉස්සෙල්ලාම බලන්න යන මූවි එක නම තමයි දුරන්දර්. මේකේ පාර්ට් 1 එක 2025 අවසාන භාගය ඇවිල්ලා මේකේ ඉන්ටර්නෙට් OTT එකට මේක 2026 ජනවාරි මාසේ රිලීස් වුණා. මේකේ පාර්ට් 2 එක මාර්ච් 2026 මාර්තු මාසේ 19 වෙනිදා තිරගත වීමට නියමිතයි. මේ ෆිල්ම් එක ගැන ඔයාලට වැඩිදුර තොරතුරු කිව්වොත් මේක Indian Hindi language spy thriller, spy action thriller film එකක්. මේක රයිට් කරන්නේ ආදිත්‍ය දාර් වෙන පුද්ගලයෙක් මේක රයිටින් කරන්නේ. මේ චිත්‍රපටයේ සිටින ප්‍රධාන නළුවා තමයි රන්වීර් සිං. තව ඒකේ අනිත් නළු නිළියන් කවුද කියලා බැලුවොත් සංජය ඩේවිඩ්, අර්ජුන් රම්පාල්, ආර් මාධවන්, සාරා අර්ජුන් වැනි ප්‍රධාන නළු නිළියන් මේ චිත්‍රපටයට රඟපානවා. මේ චිත්‍රපටයේ මාර්තු මාසේ 19 වෙනි දින තිරගත වීම මේක පැමිණියාම අපි මේ මූවි එක පිළිබඳ සම්පූර්ණ තොරතුරු අපි YouTube channel එක හරහා ඔබට ලබා දෙනවා. යාළුවනේ, අපි ඊළඟට බලන්න යන ෆිල්ම් එක තමයි KGF යාස්ගේ අලුත්ම අලුත් මූවි එක ටොක්සික් මූවි එක. මේකත් මාර්තු මාසේ 19 වෙනි දින තිරගත වීමට නියමිතයි. මේ ෆිල්ම් එක ගැන ඔයාලට කිව්වොත් මේක අප්කමින් ඉන්දියන් පීරියඩ් ගැන්ග්ස්ටර් ෆිල්ම් එකක්. මේක ඩිරෙක්ට් කරන්නේ ජේතු මෝහන් දාස් විසින් තමයි. මේකේ යාෂ්, කිරණ අද්වානි, නයන්තාරා, හුමා තාරා යන ප්‍රබල නළු නිළියන් මේකේ රඟපාන. මේ චිත්‍රපටයේ බජට් එක කිව්වොත් මේක කෝටි 600ක බජට් එකකින් තමයි මේ ෆිල්ම් එක නිර්මාණය කරන්නේ. මේ ෆිල්ම් එක මියුසික් කරන්නේ රායි බසූර් විසින් තමයි මේකේ සංගීතය සපයන්නේ. මේ චිත්‍රපටයේ පැමිණියායින් පසු අපි මේකේ අපි YouTube channel එක හරහා ඔයාලට සම්පූර්ණ රිව්යු එක ලබා දෙන්නම්. ඒ නිසා අපි YouTube channel එක subscribe කරලා තියාගන්න.